ඕකේ. ප්‍රනාන්දු මීට කලින් ඔයා කොහෙද වැඩ කළේ? සර් දන්නවද හලවත කොළඹ පාරේ තියෙන සර් මිස්ටර් පිට්ටු කියලා කඩේ? අන්න ඒකේ තමයි සර්. අහහ. එතකොට මොකක් හරි කොෆි පිළිබඳ නොලෙජ් එකක් තියෙනවද? මොකක් හරි කෝස් එකක් ෆලෝ කරලා තියෙනවද? සර් ඉතින් කොෆි නොලෙජ් එක කියන්නේ ඉතින් සර් කල්දි අපේ දුරින් ඥාති වෙනවා. සර්ටිෆිකේට් එකක් කරපු කෝස් එක කියන්නේ මම සර්ටිෆිකේට් එක නම් ගත්තේ සර් KDBS එක. දන්නවනේ සර් KDBS? Alright, අපි ට්‍රයල් එකක් බලමු. අපේ හෙඩ් බැරිස්ටා ඉන්නවා පල්ලෙහා. ඔයා ගිහින් කැපචිනෝ එකක් හදන්න මං එන්නම් පල්ලෙහා. A few moments later. අයියේ good morning වේ. මට කොෆි එක හදන්න කිව්වා මේ ට්‍රයල් එකට මේ පොඩි හෙල්ප් එකක් දෙනවද? දැන් අද මොලෝ අයියේ මේ මේක මොකද්ද අයියේ? ලොකු පඩික්කමයි මේ මේක හරි තදයි නේද අයියේ? ඔව් මල්ලි ලොකු පඩික්කම. ඉන්න මං ගාලා දෙන්න. ඒ නේ අනිත් පැත්තට කරකවන්න තිබිලා තියෙන්නේ. ඒ ඇති බං ඇති. ඒක නෑ මේ ඔටෝ ඔෆ් වෙන්නේ නැත්නම් ඒ පායලේ බඩු නේද අයියෝ ඔයාලා ගාව තියෙන්නේ. අපේ වුණා නම් එහෙම නෑ මෙහෙම ප්ලග් කරලා අතාරපු ගමන් ඔටෝ ෆිල් වෙලා අයින් වෙනවා අයින්. ඔය දෙකයි බෑ බඩු නේ. චේ වැඩක් නෑ වැඩක් නෑ. ඇති මල්ලි ඇති. ප්‍රදීප් මල්ලිට ග්ලව්ස් දෙකක් දීලා මේ ඩස්ට් පෑන් එකකුයි වල් පැල ටික පොඩ්ඩක් පෙන්නලා මේ වල් පැල ටික පොඩ්ඩක් ගලවන්න කියන්න. මේ මොප් එක දීලා වොෂ්රූම් එක උඩ තියෙන වොෂ්රූම් පොඩ්ඩක් ක්ලීන් කරන්න. සර් මම එතකොට අහන්න ගියේ මේ එතකොට මේකේ ඉන්න බැරිස්ටර්ස් සර් මේ වල් පැල ගලවනවා මල් පැල වලට වතුර දානවා වොෂ්රූම් ක්ලීන් කරනවා වගේ වැඩක් කරනවා සර්. නෑ මල්ලි ඔයා බැරිස්ටා වලට නේ අපි හයර් කරන්නේ. මේ අපේ හිටිය සිංහ කියන ඩෑල්ලයා. ඌ තමයි මේකේ හවුස් කීපින් එක. එයා වෙනුවට තමයි අරන් තියෙන්නේ. මේ ප්‍රදියා මේ බලන්න හරියන්නේ නෑ. හිටපො. ඒ වතුර ඩබ්බියක්. වතුර මවුන්ටන් ඩියු නේ. මවුන්ටන් ඩියු පැලෙන් දෙන්න උඹට. වල් පැල ටික ගලවලා මල් පැල වල වතුර දාලා උඩ ගිහලා වොෂ්රූම් එක චෙක් කරහන්.